Kavi home recipes YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ යාළුවෝ හැමෝටම ආයිබෝවන්. අද මම ඔයාලට ගෙනාවේ රසම රස පැන්කේක් එකක් හදාගන්න විදිහ. මේක ඉක්මනටම හදාගන්නත් පුළුවන්. තේ වෙලාවට නම් හදිමයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මම හිතනවා ඔයාලා කැමති වෙයි කියලා. එහෙමනම් මේ රසවත් පැන්කේක් එක මම කොහොමද හැදුවේ කියලා බලන්න. මගේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. බෝල් එකකට බිත්තරයක් කඩලා එකතු කරන්න. ඒකටම සීනි කප් 4න් එකක් එකතු කරන්න. ලුණු කුඩු මේ විදිහට පොඩ්ඩක් එකතු කරන්න. වැනිලා තේ හැන්දකුත් එකතු කරන්න. මේ ටික දැන් ටිකක් කලවම් කරගන්න. සීනි ටික හොඳින් දිය වෙන්න ඕන. ඒ නිසා හොඳට කලවම් කරන්න. ෆ්‍රෙෂ් මිල්ක් මෙෂරින් කප් භාගයක් එකතු කරනවා. දිය කරගත්තු බටර් මේස හැඳි දෙකක් එකතු කරන්න. පාන් පිටි මෙෂරින් කප් එකක් එකතු කරනවා. बेकिंग पाउडर තේ හැන්දත් එකතු කරනවා. මෙන්න මේ වගේ මේ ප්‍රමාණයට උපු මිශ්‍රණයක් තමයි අපි හදා ගන්න ඕන. පෑන් එකක් ලිපේ තියලා පොල් තෙල් බිඳු දෙක තුනක් දාගමු. ලිප අඩුම ගින්දරේ තියාගන්න. තෙල් ටිකක් ගා ගන්නයි ඕනේ. ඊළඟට පෑන් එකට මේ වගේ අපි පැන්කේක් ටික හදාගන්න මෙන්න මේ විදිහට මිශ්‍රණය දාගමු. මේ විදිහට දෙපැත්ත හරව ගන්න ඕන. මේ විදිහට ඔක්කොම පැන්කේක්ස් ටික හදාගෙන ඉවරයි. ඔන්න ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අද අපි හදාගත්ත රසම රස පැන්කේක් එක. ඉතින් මම හිතනවා ඔයාලත් කැමති වෙයි කියලා මේ පැන්කේක් එක හදලා බලන්න. හදලා බලලා මටත් කමෙන්ට් එකකින් කියන්න කොහොමද රසයිද කියලා. ඒ වගේම subscribe කරපු නැති යාළුවෝ මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. එතකොට ඔයාලට මගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන්. එහෙමනම් ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. හැමෝටම තෙරුවන් සරණයි.